සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඔයාලා වෙනදට කරනවා ඇති කොස් ටික හදලා කොස් ඇට ටික අරගෙන කොස් ඇට වටේට තියෙන සිවිඩ විසික් කරන එක. ඉතින් මම අද කියලා දෙනවා ඔයාලට මේ කොස් සිවිඩෙන් රස බෙදුමක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් වෙනදට විසික් කරන කොස් සිවිඩ වලින් මේ විදිහට රස බෙදුමක් හදාගන්න අපලමු කොහොමද කියලා. ඉතින් මම අද අරගෙන තියෙනවා කොස් වල සිවිඩ මේ තියෙන ඇටේ වටේ තියෙන සිවිඩ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට මේක අරන් තියාගන්න. ඉතින් මම මේක දැන් ෆ්‍රීසර් එකේ දාලා මාස 2ක් විතර තියාගත්තා මේක. ඉතින් ඔයාලට පුළුවන් කොස් හදලා ඉවරනට පස්සේ මේ සිවිඩ විසික් කරන්නේ නැතුව මේ විදිහට තියාගන්න. ඔගෙම මේ විදිහට කපාගත්ත පොඩි බීලුණු ගෙඩි දෙකක් කරවල කෑලි කීපයක් අරන් තියෙනවා. ඔයාලට කැමති කරවල જાතියක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම අද ගත්තේ මුහුදු කුකුල කරවල. ඉතින් ඒ වගේම සැර ගතිය විදිහට ඔයාලට පුළුවන් මේක වැඩි කරගන්න කෑලි මිරිස් පොඩ්ඩක් මම අරන් තියෙනවා. සියඹලා යුෂු තේ හැන්දක් අරන් තියෙනවා. ලුණු ඔයාලගේ කරවල වල තියෙන ලුණු රස අනුව ඔයාලට පුළුවන් ලුණු අඩු වැඩි කරගන්න. මම මෙතන තේ හැඳි කාලක් අරන් තියෙනවා. ඒ වගේම හොතෙල් මේස හැන්දක් අරන් තියෙනවා. ඉතින් මම දැන් අපේ කරවල හදා ගන්න භාජනයේට මේ විදිහට තෙල් ටික එකතු කරලා තෙල් ටික රත් වෙන්න තියෙනවා. ඉතින් තෙල් ටික රත් වෙනකොට මම දැන් අපේ කරවල කෑලි ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් ඔයාලා කරවල වගේ දේවල් හදන්න ගෙදර වෙනම භාජනයක් තියාගන්න එක හොඳයි. මොකද ඔයාලට පේන ඇති මේ මම ගෙදර කරවල හදන තාච්චිය. ඉතින් මේකෙත් අඩියාලලා තියෙන මොකද සමහර කරවල වල ලුණු ගතිය වැඩි වුණාට පස්සේ ඒවා අඩියාලන්න බලනවා. ඉතින් අපි දැන් මේ ටික ටිකක් බෙදෙන්න දෙමු. ඉතින් අපේ කරවල ටික දැන් බෙදලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේදී අපේ කොස් සිවිඩ ටික මේ විදිහට එකතු කරගන්නවා. කොස් සිවිඩ ටිකම මම කපාගත්ත බීරුම් ටිකක් දැන් දා ගන්නවා. ඒ දාලා මේ විදිහට කවලම් කරගන්න ඕනේ. දැන් මම මේ ටික තැම්බෙන්න මේ විදිහට වහලා අඩු ගින්දරේ තම්බ ගන්නවා. ඉතින් දැන් අපේ කොස් සිවිඩ ටික හොඳට තැම්බෙලා තියෙන්නේ. මම දැන් මේ වෙලාවේදී අපේ කෑලි මිරිස් ටික එකතු කරගන්නවා. ඊළඟට මම දැන් මේකට අපේ සියඹල ඉස්ම ටික මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේකට බිලින් උනත් පාවිච්චි කරන්න. සැර වැඩිපුර කන කෙනෙක් නම් අමු මිරිස් ටිකක් එහෙම අපි මේ ලුණු ටික දාගත්ත වෙලාවේදී මේකට එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකේ රස බලලා ඉවර වෙලා මගේ එක තව ලුණු චුට්ටක් ඕන. ඒක නිසා මම මේක ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. ඔයාලත් මේ විදිහට රස බලලා ඉවර වෙලා ලුණු මදි නම් විතරයි ලුණු එකතු කරගන්න. අනිතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ කරවල කොස් සිවිඩි බෙදුම තමයි. ඉතින් ඔයාලට පුළුවන් වෙනදට විසික් කරන කොස් සිවිඩි ටික මේ විදිහට අරන් තියාගත්තොත් මේ වගේ රස කොස් සිවිඩි බෙදුමක් හදාගන්න. ඉතින් ඇත්තටම මේ කාලේ හැටියට මේක ගොඩක් වටිනා. මොකද අපි දැනගන්න ඕන මේ කාලේ හැටියට අපේ ගෙදර තියෙන කෑම ඉතුරු කරගන්න මේ විදිහට හදන්න. ඉතින් ඇත්තට මේක ගුණ කෑමක්. කොස් ගහ කියන්නේ කිසිම දෙයක් අපිට දාන්න දෙයක් නැති ගහක් තමයි. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා ගෙදරදීම රස බලන්න. ඉතින් ඔයා මේක හදලා ඔයාගේ කමෙන්ට් එක පහලින් දාගෙන යන්න මතක් කරන්න එපා. ඔයාට මේ වගේ තවත් රසවත් වීඩියෝස් බලා ගන්න පුළුවන් අපේ channel එක ඇතුළට ගියත්. ඉතින් ඔයාලට තියෙන්නේ අපේ පහළ තියෙන icon එක ක්ලික් කරලා අපේ channel එක ඇතුළට යන එක විතරයි. ඉතින් මේ වගේ තවත් රස කෑම අපිත් එක හදන විදිහ දැනගන්න නම් අපිත් එක දිගටම ඉන්නවා. මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න. අපි ආයෙත් මේ වගේ රස වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.